children, today I am going to teach you can and would. අද මම ඔයගලන්ට කියලා දෙන්නේ can and would කොහොමද අපි use කරන්නේ, ඇයි අපි මේ වගේ ඒවා පාවිච්චි කරන්නේ, මොන වගේ අවස්ථාවලදීද මේවා අපි යොදන්නේ කියන එක තමයි මම කියලා දෙන්නේ. බලමු මොකක්ද දීලා තියෙන පොතේ දීලා තියෙන විස්තරේ. මේ unit 3 එකේ page 36 වල තමයි දුවේ පුතේ මේ පාඩම තියෙන්නේ. Can and would. Can is used to talk about ability, to ask and give permission, and when offering something. The can කියන එක is used පාවිච්චි කරනු ලබන්නේ talk කතා කරන්න about ability හැකියාවක් ගැන කතා කරන්න පුළුවන් කියලා කියන්න. To ask ඒ වගේම විමසන්න and give permission අවසර දෙන්න. permission කියන්නේ අවසර. give permission කියන්නේ අවසර දෙනවට, permission කියන්නේ අවසරයට. And when offering something, when විට offer යමක් ප්‍රදානය කරන විට, දෙන විට something offer කරනවා කියන්නේ ඒකයි. ප්‍රදානය කරනවා, දෙනවා. ඒ වගේම offer flowers කිව්වොත් මල් පූජා කරනවා. මෙතන ඒ අදහස නෙමෙයි. when offering something කියන්නේ යමක් ප්‍රදානය කරන විට, කාට හරි දෙන විට. ඒ අවස්ථාවලදී අපි can පාවිච්චි කරනවා. කියන්නේ can use කරන්නේ විශේෂයෙන්ම ability එකක් කියන හැකියාවක් ගැන කියන්න. I can කියන මට පුළුවන්. ඒ වගේ නේ you can කියන ඔයාට පුළුවන්. ඒ වගේම would is used, would කියන එක පාවිච්චි කරන්නේ as a polite form. කොහොම විනීත ආකාරයෙන් අපි පාවිච්චි කරන in request, ඉල්ලීමක් කරන්න. request කියන්නේ ඉල්ලීමට. ඒ වගේම විනීතව යමක් polite way එකෙන් විනීත ආකාරයෙන් යම් request එකක් කරන්න, ඉල්ලීමක් කරන්න. and to offer something, යම් දෙයක් දෙන්න. කාගෙන් හරි ඕනද කියලා අහන්නේ මේ ආකාරයෙන් තමයි. දැන් මෙන්න pictures වගේක් දීලා තියෙනවා. බලමු මොනවද තවදුරටත් පැහැදිලි කරගන්න. දැන් මෙන්න මේ ළමයා අහනවා would you like an ice cream? would you like an ice cream? ඔයා කැමතිද ice cream එකකට? yes please. කවුද ඉතින් ice cream වලට අකමැති වෙන්නේ නේද? එම්බිරිසාව හැදිලා තිබුණත් ice cream එකක් දෙනවා නම් ඉතින් දන්නවනේ. would you like an ice cream? කැමතිද ice cream එකකට? yes please. දැක්කනේ මේ අහලා තියෙන would යොදලා තියෙන විදිය බලන්න. අපි දාලා නැහැ නේද? මෙතන will දාලා නැහැ, do දාලා නැහැ. අපි අහන විදිය තමයි තියෙන්නේ would you like an ice cream? ඉතින් මේක අපි එදිනෙදා අපේ පුංචි ඉංග්‍රීසි කතා වලට යොදා ගන්න පුළුවන්. අපිට මුලින් හුරු වෙන්න මේ පොඩි කතාව. yes please. ඔන්න බලන්න යහන්. ඉතින් මේ විදිහට අපිට ඕන එකක් අහන්න පුළුවන්. would you like a toffee? toffee එකක් කන්න කැමතිද ඔයා? yes please. එපා නම් මොකක්ද කියන්නේ? no thanks නේද? no thanks කියලා කියන්න පුළුවන්. මෙතන එක දීලා නැහැ. බලමු ඊළඟ අවස්ථාවේදී අපිට ඒක ගන්න පුළුවන්. can I give you a lift? lift එකක් දෙන්නද ඔයාට? මෙන්න මේ කෙනෙක් ඉන්නව බලාගෙන යන්න කොහෙද නේද? එතකොට කියනවා can I give you a lift? මං ඔයාට lift එකක් දෙන්නද? එතකොට no thanks. අනේ ඕනේ ස්තුතියි. I am waiting for my friend. මම මේ බලාගෙන මගේ යාළුවෙක් එනකන් බලාගෙන. wait කියන්නේ නැවතී බලා හිටිනවට. මම මේ බලාගෙන ඉන්න I am waiting කියන්නේ දැන් අපි යමක් කරමින් ඉන්නකොට කියන්නේ ඒ විදිහට ing දාලා be verb එක මෙතෙන්ට දාලා. මෙතන I නිසා I am දාලා තියෙනවා. ඒක කෙටි කරලා තමයි I am කියලා තියෙන්නේ. I am waiting for my friend. මගේ යාළුවෙක් කෙනෙක්න් තමයි මම මේ ඉන්නේ. no thanks. I am waiting for my friend. ඉතින් බලන්න දැන් අපි යම් කිසි යමක් කරන්න අවසර ඉල්ලනවා. එහෙම නැත්නම් යමක් offer කරනවා. මෙතෙන්දී නම් offer කිරීමක් කරන්න. මෙන්න මෙයාට උදව්වක් කරන්න යන්නේ. Can I give you a lift? මම ඔයාලට lift එකක් දෙන්නද? මගේ වාහනේ. No thanks. අනේ නෑ ඕනේ ස්තුතියි. I am waiting for my friend. අපි බලමු තවත් මේකේ activities කරලා මේ පොතේම දීලා තියෙන activities ටික කරාම ඔකට මේක හොඳට තේරුම් ගන්න පුළුවන්. දැන් අපේ තියෙනවා 37 වෙනි පිටුවේ තියෙනවා activity 12 එක. බලමු මේක මොකක්ද අපිට කරන්න තියෙන්නේ කියලා unit 3 වල. fill in the blanks with the correct word. හරි වචන වලින් මේ blank fill කරන්නලු. phrases and answer the question. ඒ වගේම මේ වාක්‍ය කන්න දාලා පුරවන්නලු and answer the question. ඒකට උත්තර දෙන්නලු. වචන වගේක් දීලා තිනවා cook. cook කරනවා කියන්නේ උයනවනේ නේද? dance නටනවා. play the guitar. දැන් අපි play කරනවා කියන්නේ සෙල්ලම් කරනවටත් කියනවා. ඊට අමතරව play කරනවා කියලා අපි කියනවා යම්කිසි වාදනයක් කරනවටත්. play the guitar කියන්නේ එතකොට ගිටාර එක play කරනවා. play the piano කියන්නේ piano එක play කරනවා. play tennis කියන්නේ සෙල්ලම් කරන අදහසින් tennis සෙල්ලම් කරනවා. ride a bicycle කියන්නේ
රයිඩ් කරනවා කියන්නේ පදිනවට. අශ්වයා පිට යනවටත් කියනවා රයිඩ් කියලා. රයිඩ් බයිසිකල් එකක් පදිනවා. රයිඩ් හෝස් අශ්වයා පිට යනවා කියන අශ්වයා පදිනවා කියන්නේ අශ්වයා පිට යනවා. සිං කරනවා ස්කිප් කරනවා දන්නවනේ ස්කිප් කරනවා කියන්නේ ස්විම් කරනවා කියන්නේ පීනනවා. එතකොට මේ පික්චර් එකට අදාළව අපිට මේක ෆිල් කරන්න පුළුවන්. can you ඉතින් මෙතෙන්ට එන්න ඕන වචනේ ඔයගලන්ට හිතා ගන්න පුළුවන් නේද? can you මොකද මේ කරන්නේ ස්විම් කරනවා. can you swim? ඔයාලට පීනන්න පුළුවන්ද? yes I can no I can't. ඔයගලගේ හැකියාව අනුව ඉතින් ඕන එකක් කියන්න පුළුවන්. මෙතන නම් මෙයාට පුළුවන් කියලා නේද? yes I can. පින්තූරේ පේනවනේ නේද? නැත්තම් බැරි නම් ඉතින් no I can't කියලාත් අපිට ආන්සර් කරන්න පුළුවන්. can you මං කිය බයිසිකල් එකක් පදිනවා නේද? can you ride a bicycle? can you ride bicycle? yes I can no I can't. ඉතින් මේක නම් මෙයා පදිනවනේ හොයියට නේද? එතකොට අපිට yes I can කියලාත් ගන්න පුළුවන්. අපෙන් මහුවත් අපිට කියන්න පුළුවන් no I can't yes I can ඔන්න උත්තරයක් දෙන්න පුළුවන්. මේක පින්තූරට අදාළ කරලා නෙමෙයි අපේ ප්‍රායෝගික ජීවිතයට අදාළ කරලා අපිට කියන්න පුළුවන්. can you ride a bicycle? yes I can. මේකට නම් ඒක ගැලපෙන්නේ. ඇත්තටම අපිට බැරි නම් no I can't. එමෙතන ඊළඟ අවස්ථාව තියෙන can you මේ මං කිය අශ්වයා පිට යනවා කියලා. ඒකටත් රයිඩ්ම තමයි දාන්නේ. can you ride a horse? can you ride a horse? yes I can no I can't. can you play tennis? ඔයාලට play කරන්න පුළුවන්ද ටෙනිස්? ඔයගලන්ට උත්තරේ තෝරලා දාන්න පුළුවන්. yes I can no I can't. can you play guitar? දැන් මේ ගිටාර එකක් play කරන්න ඕනේ තියෙන්නේ සෙල්ලම් කරනකොට වාදනය කරනකොට. can you play guitar? yes I can no I can't. can you play the piano? පියානෝ එකක් සෙල්ලම් කරන්න පුළුවන්ද ඔයාට? play කරන්න පුළුවන්ද? yes I can no I can't. can you අපි දන්නවා මේ skip කරනවා කියලා නේද? මේ වගේ නූලක් එහෙම නැත්නම් කඹයක් මොකක් හරි string එකක් අරගෙන මෙහෙම කරනකොට skip කරනවා කියලා කියනවා. can you skip? yes I can no I can't. can you cook? ඔයාට cook කරන්න පුළුවන්ද? can you මේ sing කරනවනේ නේ සින්දු කියන්න පුළුවන්ද? කැමති උත්තරයක් ගන්න පුළුවන්. can you මේ මොකද්ද කරන්නේ? can you dance? ඔයාට නටන්න පුළුවන්ද? yes I can no I can't. activity 13 වල තියෙන්නේ page 38 වල 38 වෙනි පිටුවේ ask a question using would කියන එක යොදලා කොහොමද අපි ප්‍රශ්නයක් අහන්නේ කියලා. මේ ප්‍රශ්නයක් අහනකොට මම කිව්වේ offer කරන්න යමක් දෙන්න අපිට අහන්න පුළුවන් කියලා. would you like an orange? කැමතිද orange එකට? දෙකෙන් තොඩන් ගෙඩියකට කැමතිද? ඒ වගේ එකම දාන්න පුළුවන්. would you like a piece of cheese? would you like මේ විදිහටම ලියලා piece piece of cheese නේ cheese කෑල්ලකට කැමතිද? would you like a cup of tea? would you like a cup of tea? අර විදිහටම ලියලා would you like a කියලා මෙහෙම ලියන්න පුළුවන්. දැන් මෙතන තියෙන තේ කෝප්පයක් නේ ඉඳන් අපිට මේක යොදා ගන්න පුළුවන්. would you like a cup of tea? cup of tea ලේසියෙන් ලියන්න පුළුවන් නේ. මේකටත් ඒ විදිහටම ගත්ත හැකි. would you like toffees? ඔයා කැමතිද toffee වලට? would you like toffees? TOFFEES. would you like toffees? would you like fruits? නේ fruits නෙමෙයි තියෙන්නේ පළතුරුනේ තියෙන්නේ. would you like fruits? ඔයා පළතුරු වලට කැමතිද? ඉතින් මේ විදිහට අපිට කරන්න පුළුවන්. අපි දැන් බලමු activity 14. activity 14 වල බලමු. මේකේ තියෙන්නේ ask and answer කියලා අහන්න එමගේ උත්තර දෙන්න. ඒතර අපි මේ මූණ පොඩ්ඩෙන් තේරෙනවා. මූණ තියෙන විදිහෙන් තේරෙනවා. මේකට like, මේකට don't like නේද? like, don't like, like. එතන තියෙනවා grapes තියෙනවා. මෙතන පෙනුමට නම් peanuts වගේ. ඒ වගේම මෙතන pancake, cake, tomatoes. ඉතින් අපි ප්‍රශ්නයක් අහනවා අපිට උත්තරයක් දෙන්න පුළුවන්. would you like some grapes? කැමතිද grapes වලට? මූණේ හැටියට නම් කැමතිනේ. yes please. උත්තරේ දීලා තියෙනවා. මේකට නම් අකමැති වගේ නේද? would you like some peanuts? no thanks. නේ කට මෙයා වෙලා නේකට අපි උත්තර දෙන්නේ no thanks කියලා. no කියලා ලියුවා. කමා එකක් දැම්ම thanks කියලා ලියුවා නේද? අපි ලියනකොට නම්. මේකට කැමතිනේ like නේ නේද? would you like pancakes? yes please. මේ විදිහටම yes please කියනවා. would you like cake? would you like cake? no thanks. would you like tomatoes? yes please. would you like cake? ඒක නාකමැති වගේ පුදුම ළමෙක් නේද? කේක් වලට අකමැති බලන්නකෝ. would you like cake? no thanks.
would you like tomatoes? කැමති නේද? Yes please. Yes please. අද අපි මේක තියෙන can and would පාවිච්චි කරන්නේ කොහොමද කියලා මේකේ තියෙන activities ඔක්කොම කළා. ඒ වගේ මට තව පණිවිඩයක් ඔයගොල්ලන්ට දෙන්න ඕන. මම 6 ශ්‍රේණියේ සිට 11 වෙනි ශ්‍රේණිය දක්වා අදාළ ටෙක්ස්ට් බුක් එකට අදාළ වර්ක් බුක් එකට අදාළ activities කරනවා. මේ පණිවිඩය ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් කියන්න. මගේ YouTube channel එකට සම්බන්ධ වෙන්න. එතකොට ඔබට ඔබගේ දැනුම හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔබට උදව්වක් කරන්න පුළුවන් ඔබේ යාළුවන්ට මේ පණිවිඩය ගෙනිල්ලා. එවනම් all the best all of you. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to gray as you fade away, as you fade away.